ආයුබෝවන්, සුබ උදෑසනක්. කසල විදියේ කාන්තා රෝහලේ ප්‍රධාන විශේෂ ශ්‍රේණියේ හෙද නිලධාරිණිය විදියට මම කතා කරන්නේ. මට දිල් කිමිස් හම්බ වෙන්නේ අහඹු ලෙස. මං හිතන්නේ අපි දෙන්න අතර මනා සන්නිවේදනයක් පැවැත්වුවා. ඒකෙදි මාතෘත්වය පිළිබඳ තිබුණු ගෞරවය සහ කසල විදියේ කාන්තා රෝහලට යම් පරිත්‍යාගයක් කරන්න ඕනේ කියන අදහස ප්‍රකාශ කළා. ඒදී මම මගේ රෝහලේ අධ්‍යක්ෂකතුමා දැනුවත් කරා. ඒ පරිපාලනයේ තිබුණු සහායත් එක්ක දැන් අද වගේ දවසක කසල විදියේ කාන්තා රෝහලේ මව්වරුන් වෙනුවෙන් විශාල පරිත්‍යාගයක් කරන්නට ඒකට අපේ අධ්‍යක්ෂකතුමාගේ නොමසුරු සහයෝගය ලැබුණා. මං හිතන්නේ අපේ රට සංවර්ධනය වෙමින් පවතින රටක්. මව්වරුන්ට අවශ්‍යතාවයන් ගොඩක් තියෙනවා. ඒකෙදි අපි ගොඩක් වෙලාවට ඒ පරිත්‍යාගශීලී ආයතන වලින් ඒ වගේම පුද්ගලිකවත් සම්බන්ධ වෙන අය බොහොම විනිවිදභාවයකින් යුතුව ඔවුන්ට ලැබෙන සියලු දේවල් ඔවුන් අතට පත් කරන්නට අපි කටයුතු කරනවා. අද දවසේත් මේ කර්තව්‍ය කරන්නට බොහෝ වෙහෙසක් දැරුවා. කසල විදියේ කාන්තා රෝහල වෙනුවෙන් ඉදිරියටත් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔබතුමීලාගේ ඒ 3Q කියන ව්‍යාපාර කටයුතු කරගෙන යන්න ධෛර්යයක් ලබා දෙන ගමන් අපේ අහිංසක රෝගීන් වෙනුවෙන් අවශ්‍යතාවයන් හඳුනගෙන උදව් උපකාර කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. බොහොමත්ම ස්තුතියි. 3Q Products. Where the good sleep begins.